Rasierte FM. මහා රාවණ වැඩසටහනටන සිය ගණනක් ලිපිවලින් පවා ඔබ මේ ඉතිහාසය පිළිබඳව දක්වා තිබෙන ගෞරවය වගේම ඔබේ අදහස් සියල්ලක්ටම මගේ නොවක් තුතිය පුදන්නටත් මම කැමති. සියලු හෙළයින්ගේ ලේ නහරවලට දැනුණු ඉතිහාසය යහපත් සමාජයක් ගොඩනැගීම සඳහා හේතුවන බව සක් සුදක්සේ පැහැදිලි. සියලු දෙනා නිවැරදි කළ නොහැකි වේවි. නමුත් මේ භවයේදී නිවැරදි කළ හැකි උපරිමය නිවැරදි කිරීමයි මහා රාවණ වැඩසටහනේ මුඛ්‍යතම අරමුණ. ලෝකේ නන් දෙසින් නැහෙන සියලු කරුණු පිළිවෙලින්ගෙන නිරීක්ෂණය කරන්න. ඒ අතර ඔබේ හදවතටම දැනෙන පණිවුඩේ පමණක් පිළිගන්න. ලෝක ඉතිහාසයේ යම් යම් අවස්ථාවල ශක්‍ර දේවේන්ද්‍රයා පවා විවිධ වෙස් ගනිමින් පෘථුවියට ඇවිත් ඇතැම් දේ නිවැරදි කරලා තියෙනවා. ඉතින් ඔබ හිතන්නේ දැන් එහෙමයි එන්නේ නැහැ කියලාද? ඒ පිළිබඳව සමාජයට කරුණු වැටහෙන්නේ ඒ පුද්ගලයන් ඇවිත් ගිහින් කාලයක් ගත වුණාට පස්සේ. නමුත් ඉන්න කාලයේදීම ඔබට ඒ අය ගැන සහතික වශයෙන්ම දැනගන්න ලැබෙනවා නම් මොන තරම් දේ අවබෝධ කරගන්න ලැබෙයිද? මේ රට ඔබට දැනෙන ප්‍රමාණයටත් වඩා වටින මහානර්ග රටක්. විසිකරන දඬුවක් දලුලා වැඩෙන පොළවක්. එහෙම පොළවකට අපිම වහගහලා විනාශ කරනවා නම් එතනින් එහාට මොනවා කතා කරන්නද? වගාවන් වලදි කෙම් පහන් ක්‍රම සූර්ය බලය යොදාගන්න හැටි ගැන නිදහස අධ්‍යයනය කරන්න මහා රාවණ රජුගේ මග ගමන් කරන්න පුළුවන් එහෙම කළොත් විතරයි. මම ආයෙමත් මතක් කරනවා සෝබා දහමත් එක්ක එකතු වෙන්න. ඔබ අන්තිමට හඳ දිහාවේ බලන් හිටියේ කවදද කියලා මතක් කරන්න. ඉරට අත් දෙක ඔසවලා වැන්දේ කවද්ද කියලා මතක් කරන්න. එදා ඉඳන් මේ වනතුරු ඔබට මනස විවේකීව නොතිබුණු නිසායි යලිත් ඔබට ඒ දේම මේ වනතුරු කරගන්න බැරුව තියෙන්නේ. මනස විවේකීන ඔබට නිදහසේ හඳ දිහාවේ බලන් ඉන්න වගේම සූර්ය නමස්කාරය කරන්නත් හැමදාම පුළුවන්. මහා රාවණ යුගයේදී මිනිස්සු විශ්වයෙන් සත්‍ය අවබෝධ කරගත්තේ මේ ඉර හඳ තරු සමග කළ ගනුදෙනුව නිසායි. ඉපැරණි හෙළ සભ્યත්වයේ විනාශ කරන්න බොහෝ බලවේග ක්‍රියාත්මක වුණා. ඇත්තටම සමහර තැන්වලදී ඔවුන් ජයග්‍රහණය කළා. ඒ නිසාම අපිම අපිටම hina වෙන, අපිම අපිටම වෛර කරන තැනට ජාතියක් විදියට අපි ඇදන් වැටුණා. මේ වැටීම නවත්වන්න දරන උත්සාහයේ සාර්ථක වෙන්නේ එක්කෙනා දෙන්න එහෙන් මෙහෙන් නැගිටින්න උත්සාහ කිරීමේදී නෙවෙයි. හැමෝම එකතු වෙලා එක පොකුරට ජාතියක් විදියට නැගිටින්න ඕන. එහෙම නොවුනොත් මතු උපදින පරපුරට රටක් ඉතිරි නොවේවි. මුළු අහසම කළු වලාකුළු වලින් පිරුණම ඉර හඳ තරු අහසේ තියෙන බව පේන්නේ නෑ වගේ ජාතියක් Tamanගේ ඉතිහාස දැනුම මිත්‍යාවෙන් වහගත්තට පස්සේ අභිමානනීය ශිෂ්ටාචාරයේ වියකිලා යනවා. හැමදාම වලාකුළු අහස වහගෙන ඉන්නේ නැහැ. ඒ අඳුරු වලාකුළු ඉවත් කරන මාරුතයක් කොයි දිශාවෙන් හරි මතු වෙනවා. මේ මොහොතේදී යලිත් මේ මහ පොළවට සත්‍යයේ හිරු කිරණ ළඟා කරවන්න අඳුරු වලාවන් දුරු කරන මහා මාරුතේ විය යුත්තේ මේ රටේ හෙළ දූපුතුමයි. මහා රාවණ ඉතිහාසයේ මතුවීම සිද්ධ වෙන්නේ ඒ විදියටයි. මේ කාලයයි මහා රාවණ යුගයේ යලි පුබුදුවලීමට. ගගන දඟ පෑ බලති හෙඩි ඇති පතල ලෝයස ගායනා. එළ සભ્યත්වයේ යලිත් මතුවීමෙන් පසුව මේ රටේ අමු අමුවේ සංගවා දෙමු බොහෝ ඉතිහාස කාරණා මතුවීම වැළැක්විය නොහැකි වේ. ඉන් සමහර දේ අහන විට ඔබේ ඇස් උඩින් දේවි.
එපමණ වටිනා කරුණු මේ භූමියෙන් උදුරා දමන්න අසංස්කෘතික බටහිර ජාතීන් ක්‍රියා කළා. ඇකේ හිටපු දරුව උදුරලා අරන් උඩ දාලා කඩු අල්ලපු. කිරිදෙන මව්වරුන්ගේ තනපුඩු කපා දමපු. අදම ජාතියකට ඉතිහාසයේ වෙනස් කිරීම මහ දෙයක් නෙවෙයි. ඒත් එහෙම වෙනස් කරපු ඉතිහාසය අපිත් පිළිගන්නවා නම් ඒක බරපතල වැරද්දක්. මහරවණ යුගයේ ඉතා විශිෂ්ට වූ දේශය අද වෙද්දී වෙනත් පිටරටියන්ගේ ක්‍රීඩා පිටියක් වී තිබෙන හැටි දැක්කම අපට දැනෙන විශාල කනගාටුවක්. මේ වරද නිවැරදි කරන්න නම් අඩුම වශයෙන් නිවැරදි කිරීමට ආරම්භයක් ගත යුතුයි. අපේ ඉපැරණි ජනපද ජනාවාසවලට අද සිද්ධ වෙලා තියෙන්නේ මොකද්ද? ඔබ නිකමට හිතන්න. මේ සිංහල රටේ සිංහල නොවන බටහිර නම් සඳහා වෙනත් නම් සඳහන් ස්ථාන කීයක් තියෙනවද? එහෙම වෙන්න පුළුවන්ද? ඔබ ඔබේ ගෙදරට తాවකාලිකව එන යන මිනිසුන්ට ගෙදරට හෝ ගෙදර කාමරවලට ඔවුන්ගේ නම් දා ගන්න දෙනවද? ඇයි මේ රටට විතරක් මේ අසාධාරණය? සමහර විට බටහිර පන්නේට හැදුණු විජේට ජාතක වෙච්ච අයට මෙහෙම කතා කිරීමත් වරදක් කියලා පේන්න පුළුවන්. නමුත් සත්‍ය කතා කිරීම සහ හෙළි කිරීමයි අපේ සම්ප්‍රදාය. දැන දැන සත්‍ය සංගවා සිටීම තරම් පාපයක් තවත් නැති තරම්. එහෙම වියකිලා විනාශ වෙලා යන්නේ අපේ මුතුන් මිත්තන්ගේ දහදිය කඳුළු බව අමතක කරන්න එපා. අද නකල්ස් කියලා හඳුන්වන මහා ඓතිහාසික කඳුවැටියේ පැරණි නම බටදඬු කඳුවැටියයි. නුවරඑළිය පිදුරුතලාගල හග්ගල බදුල්ල මොනරාගල සමනල රාවණෑල්ල නමුණුකුල මහකුඩුගල ආදිය මේ බටදඬු කඳුවැටියට අයත්. මහා රාවණා යුගයේදී හෙළයින්ගේ අපූර්ව වාසස්ථාන බවට පත්වුණු මේ ස්ථාන අද වෙද්දී අනාරක්ෂිත බවට පත්වෙලා නම් ගම් පවා ඇතම් ස්ථානවල වෙනස් කරලා රිටිගල රජගල බුදුගල කූරගල සමනල ආදී තැන්වල පවතින සත්‍ය ඉතිහාසය මේ රටේ මිනිසුන්ටම පිළිගන්න තත්ත්වයකට එන්න තව වැඩි කාලයක් යන්නේ නැහැ. මුලින්ම අපි අපේ මනස නිවැරදි කර ගැනීම සිදු කළ යුතුයි. අපි අපේ හෘද සාක්ෂියෙන් අහමු. සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් ඵලවලට ඔබ ප්‍රිය කරනවද නැද්ද? එහෙ උතුමන්ගේ විශ්ව දැනුම සාකච්ඡා කරන්නට ඔබ ප්‍රියද නැද්ද? ඇත්තටම අපි ප්‍රියයි. හැබැයි කිසිවකුයේ ඵලය ලැබූ බව දැනගත්තොත් අපට මුලින්ම හිත කියන්නේ ඒක පිළිගන්නද ප්‍රතික්ෂේප කරන්නද? ඔබට තේරෙනවද අපේ හිතේ තත්ත්වය? අපි එය නිවැරදි කරගත යුතුයි. එවන් උතුමන් මේ රටේ ඉන්නවා. පැවිදි සමාජයේ වගේම ගිහි සමාජයේත් මුනිවරුන් ඉන්නවා. ඔවුන් ප්‍රතික්ෂේප කිරීම තුළ සිද්ධ වෙන්නේ සමාජයේ කිසිද ආධ්‍යාත්මික නොවීමයි. හැබැයි අපට මෙතනදි විශාල බාහිර දූර වගකීමක් තියෙනවා. බොරුකාරීන් සහ සත්‍යවාදීන් තෝරා බේරා ගන්න. ඒකට තියෙන එකම විසඳුම කියන දේ අසා සිටීමෙන් පසුව ඔබ තීරණය ගැනීම පමණයි. ඔබට මම එක ඉඟියක් දෙන්න කැමතියි. මේ වැඩසටහන අතරම ඔබට එහෙව් උතුමන්ගේ අදහස් දැනගන්න, ඔවුන්ගේ හඬින්ම අහන්නත් අවස්ථාව ලබා දෙන්න මම කැමතියි. මේ වැඩසටහනේ විශේෂ දිනයක් ඉදිරියේදී එළඹෙනවා. එදාට ඔබේ හිත ඉල්ලන, මනස ඉල්ලන මේ අපූර්ව මිනිසුන්ගේ හඬ ඔබට අහන්න පුළුවන්. හෙළ රාවණ ඉතිහාසය ගැන, මේ පුණ්‍ය භූමිය ගැන, ඔවුන්ගෙන් පවා ඔබට ඇහෙද්දී ඔබ ඔබේ ජීවිතේ නිවැරදි කරගන්නවා ස්ථිරයි. මේ රටේ යලි පණ ඇති ශිෂ්ටාචාරයක් මතුවීම තුලයි තන කොළ ගහට පවා මේ භූමියේ පැලවෙන්න ආස හිතෙන්නේ. ඊට අවශ්‍ය ඉඩ ලැබෙන්නේ සිංහලේ ලොවට සිත සැදු දුකට පිහිටයි අමා ධර්මය මේ හෙලේ.
රිටිගල කූරගල රජගල මානෑකන්ද අරන් කැලේ ආදී තැන්වල කළු ගලින් කළ නිර්මාණ උළු කර්මාන්තය ජාමිතික හැඩයන් බදාමවල තත්ත්වය ගොඩනැගිලිවල ස්වරූපය ආදිය පිළිබඳවත් එය සිදු කළ ජාතිය ගැනත් ඉදි කළ යුගය පිළිබඳවත් ඒවා පසුකාලීනව අයත් වූයේ කා හටද යන ප්‍රශ්නවලට ඔබට උත්තර හොයාගන්න පුළුවන් නම් මේ පුණ්‍ය භූමියේ මහා ඓතිහාසිකය ඉස්මතු වීම කාටනම් වැළැක්විය හැකිද? මහා රාවණා රජුගේ සාක්ෂි සටහන් ඇති ඉතිහාසයේ සෙවීම පුරා විද්‍යාඥයින් පවා දැන් නැරඹිය යුතුයි. එහෙම නොවුනොත් මේ රටේ මිනිසුන් අතරින්ම මේ ආයතන ප්‍රතික්ෂේප වීම සිදු වෙන්න පුළුවන්. මේ රටේ ඉතිහාසය මතු කර ගැනීමේදී පුරා විද්‍යාඥයින්ට කළ හැකි කාර්යභාරය අති මහත් බව අප පිළිගත යුතුමයි. ඒ නිසා අප ආරාධනා කර සිටිනවා. එන්න අපි අපේ ඉතිහාසයේ ලෝකයට හෙළි කරමු. තනිව ඒ සිදු කළ හැකි වෙන්නේ නැහැ. මේ සියල්ල සිදු කළ යුත්තේ අපි විසිනි. බෙදුණු වෙන්නුණු හෙළය නැවත ස්ථාපිත කරමු. යක්ෂ රාක්ෂ නාග දේව ආදී වශයෙන් හඳුනගන්න පහසුවට අපි නාමකරණය කරගත්තත් අපි සියල්ල හෙළයින්. මේ හෙළ සම්ප්‍රදාය මත අපි ගොඩනැගෙමු. එය අපට සිදු කළ හැකි. අපි සඳුදා රාත්‍රී 7:01ට මහා රාවණා වැඩසටහනින් මුණ ගැහෙමු. ඔබට සුබ රාත්‍රිය. මීටර් සහස්‍රමුඛ රාවණ රාවණ FM.